බුදුරජාණන් වහන්සේ මංගල ධර්මදේශනාව සිදු කළ බරණැස ඉසිපතන මිගදායි. අද බරණැස හඳුන්වන්නේ වාරාණසි ලෙසය. එහි සිට කිලෝමීටර් 10ක් පමණ දුරින් සාරනාථී ඉසිපතන මිගදාය පිහිටා ඇත. අප භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ බුද්ධගයාවේදී උතුම් වූ බුද්ධත්වයට පත්ව සත්සතිය ගත කිරීමෙන් අනතුරුව තමන් වහන්සේ අවබෝධ කළ ධර්මය මුලින්ම දේශනා කළ යුත්තේ කාටදැයි මෙනෙහි කළහ. උන්වහන්සේට මුලින්ම සිහිපත් වූයේ ආලාර කාලාම උද්දක රාමපුත්ත ආදී ගුරුවරුන්ය. නමුත් ඔවුන් මේ වන විට මියගොස් ඇති බැවින් දුෂ්කර ක්‍රියා කරන සමයේ තමන්ට උවටන් කරන ලද පස්වග තවුසන්ට දහම් දෙසීමට තීරණය කර ඔවුන් සිටින බරණැස ඉසිපතනයට වැඩම කළසේක. ඉන් අනතුරුව ඇසලපුර පසළොස්වක පොහෝ දිනයේදී කොණ්ඩඤ්ඤ වප්ප භද්දිය මහානාම අස්සජී යන පස්වග තවුසන් ප්‍රමුඛ දෙවි බමුණ්ඩ උතුම් වූ ධම්මචක්ක පවත්තන සූත්‍රය දේශනා කළසේක. එම දේශනාව අවසානයේ කොණ්ඩඤ්ඤ තවුසා උතුම් වූ සෝවාන් ඵලයට පත් වූසේක. ඉන්පසු ඒහි බික්ඛු පප්පජ්ජාවෙන් උන්වහන්සේ පැවිදි බව ලැබීය. භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ මහා පරිනිබ්බාන සූත්‍රයෙහි සදහැවතකු විසින් දැක පහන් සංවේගය උපදවා ගත යුතු ස්ථාන 4ක් පිළිබඳව දේශනා කළහ. බුදුරජාණන් වහන්සේ ප්‍රථම ධර්ම දේශනාව පැවැත් වූ ස්ථානය එනම් මෙම ඉසිපතන මිගදාය ඉන් එක් ස්ථානයකි. එමෙන්ම සියලු බුදුවරු මෙහිදී ප්‍රථම දම් දෙසුම පවත්වා දම්සක ප්‍රවර්තනය ආරම්භ කරන හේයින් මේ අවිජහිත පූජනීය භූමි සතරෙන්ද එකකි. ධම්මරාජික ස්තූපය භාග්‍යවතුන් වහන්සේ මංගල දම් දෙසුම වන දම්සක් පැවතුම් සූත්‍රය දේශනා කොට වදාළ පින්බිමේ ඉදිකළ ස්තූපය ධම්මරාජික ස්තූපයයි. ලොවට ආර්ය මහා සංඝරත්නය පහළ වූ පින්බිම වන්නේද මෙයයි. අශෝක ස්තම්භය තුන්වන ධර්ම සංගායනා පැවැත්වීමෙන් අනතුරුව අශෝක අධිරාජයා ස්වකීය ධර්ම යාත්‍රාවේදී සාරනාථ වෙත පැමිණ එහි අශෝක ස්තම්භය පිහිටුවා ඇත. ධර්මරාජික ස්තූපයට ඉතාමත් ආසන්නයෙහි ස්ථාපිත මුල් අශෝක ස්තම්භය මීටර් 15ක් පමණ විය. එය දැනට කොටස් කිහිපයකට කැඩී වෙන් වී ඇත. කුලන මුදුනේ පැවති සිංහ ශීර්ෂය සහ ධර්මචක්‍රයේ කොටස් සාරනාථ කෞතුකාගාරයේ තැන්පත් කර තිබේ. මූලගන්ධ කුටි විහාරය මූලගන්ධ කුටි යන්නෙහි අර්ථය බුදුරජාණන් වහන්සේ මුලින්ම වැඩ සිටි කුටිය යන්නයි. බුදුන් වහන්සේ ප්‍රථම වස් සමය ගත කර ඇත්තේ මෙහිදීය. අදටත් විහාරයේ මැද කොටසේ ඇති එම වැඩ සිටි ස්ථානය වන්දනාමාන කිරීම සඳහා හඳුනා ගනු ලැබ ඇත. මූලගන්ධ කුටියේ සිට ධම්මික ස්තූපය දක්වා ගමන් කිරීමේදී දකුණු පසින් ගුප්ත සමයේදී තනන ලද සතරැස් චෛත්‍යයක නටබුන් හමු වේ. යසකුල පුත්‍රයා සහ ඔහුගේ මිත්‍රයන් පැවිදි වූ ස්ථානය ලෙස සහ දම්සභා මණ්ඩපය එම ස්ථානයේ පැවති බවට විශ්වාස කෙරේ. සිය පුතු සොයමින් පැමිණි යසකුල පුත්‍රයාගේ පියාණන් මෙහිදී බුදුන් වහන්සේගෙන් දහම් අසා පැහැදී බුදුන් දහම් සඟුන් යන තෙරුවන් සරණ ගිය පළමු උපාසක බවට පත්විය. අපට මෙහිදී කුඩා පරිවාර චෛත්‍ය සමූහයක් දැක ගැනීමට ලැබේ. ඒවා රහතුන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලා තැන්පත් කර ඇති ස්තූප ලෙස සැලකේ. මෙහි පැරණි ආරාමයක නටබුන් දක්නට ලැබේ. මෙම පිටතින් සාදා තිබෙන ශෛලමය පුවර බුදුන් වහන්සේගේ සිවුරු බේලීම සඳහා යොදාගත් පාරිභෝගික වස්තුවක් ලෙස සැලකේ.
මෙම ආරාමයට නුදුරින් එහා පසින් අපට පෙනෙන්නේ ධර්මචක්‍ර ජින විහාරයයි. මෙය සාරනාථයේ ඉදිකරන ලද අවසානතම සහ විශාලම ආරාමයට අයත් නටබුන්ය. මේ එහි Google Maps වලින් ලබාගත් දසුනකි. මේ ස්ථානයේ අසල තිබී හමු වූ අලංකාර කැටයමින් යුත් සෙල්ලිපියකින් මේ ආරාමය තැනීමට හේතු වූ කරුණු පැහැදිලි වේ. එම සෙල්ලිපිය දැනට සාරනාත් කෞතුකාගාරයේ තැන්පත් කර තිබේ. කුමාරදේවිය විසින් මේ ආරාමය තනවන ලද්දේ අශෝක රජ සමයේ කරවන ලද ශ්‍රී ධර්මචක්‍ර ජින නම් පැරණි බුදු පිළිමයක් තැන්පත් කිරීමට බව සඳහන් වේ. එකල පැවති මිගදාය සිහිපත් කරන මුවන්ගේ අභය භූමියක් අපට අද මෙහිදී දැකගත හැකිය. ධම්මික ස්තූපය ධම්මික ස්තූපය ලෙසද හැඳින්වේ. බුදුරජාණන් වහන්සේ අනන්ත ලක්කන සූත්‍රය දේශනා කළ ස්ථානය ලෙස මෙය සැලකේ. එම දෙසුම අවසන් වන විට පස්වක් භික්ෂූන් වහන්සේලා උතුම් වූ ආර්යත්වයට පත් වූහ. ධර්මාශෝක අධිරාජයා විසින් එහි ධම්මික ස්තූපය නම් මහා සෑය කරවන ලදී. එය මීටර් 28ක පමණ විෂ්කම්භයකින් සහ මීටර් 33ක පමණ උසකින් යුක්තය. එහි පහළ කොටස තනි ගලෙන් නිම කර ඇත. ස්තූපයේ මැද කොටස වටේට ඉතා සියුම් කැටයම් සහිත ගල් පටියකි. ශ්‍රීමත් අනගාරික ධර්මපාලතුමාගේ අප්‍රතිහත ධෛර්යය සහ කැපවීම නිසාත් ඉන්දිය පුරාවිද්‍යා ප්‍රධානී ඇලෙක්සැන්ඩර් කනින්ග්හැම් තුමාගේ දායකත්වයත් නිසා අද සාරනාත් යන සමස්ත ලෝකවාසී සියලු බෞද්ධයන්ට දැක වැඳ පුදා ගත හැකි ඉතාමත් දර්ශනීය පුදබිමකි. මෙම ආරාමය මැද මිදුලක් වටා සිටිනසේ තනන ලද කුටි සහිතව ගොඩනගා ඇත. ආලින්දයේ දරා සිටි ගල් කණු තවම දැකිය හැකි අතර මිදුලෙහි ළිඳක්ද තිබේ. නව මූලගන්ධ කුටි විහාරය ශ්‍රීමත් අනගාරික ධර්මපාලතුමන් විසින් 1931 වර්ෂයේදී මෙම විහාරය කරවන ලදී. ලෝසුපතල සාරනාත් ප්‍රතිමා වහන්සේගේ අනුරුවක් මෙම විහාරය තුළ තැන්පත් කර ඇත. එසේම මෙම විහාරය තුළ ශ්‍රී සර්වඥ ධාතූන් වහන්සේලාද තැන්පත් කර තිබේ. මෙහිදී සෑම දිනකම පස්වරු 6න් පසුව ධම්මචක්කපවත්තන සූත්‍රය සජ්ජායනා කරනු ලැබේ. සාරනාත් කෞතුකාගාරය තුළ බෞද්ධ සහ හින්දු මූර්ති කැටයම් විශාල සංඛ්‍යාවක් දැකගත හැකිය. කෞතුකාගාරයේ ප්‍රධාන දොරටුවේ ඇතුළු වූ විගසම දක්නට ලැබෙන්නේ කැඩුණු අශෝක කුළුණේ මුදුනේ පැවති සිංහ ශීර්ෂය. මෙම සුවිසල් ලාංඡනයේ ඉහළින්ම ඇත්තේ සිංහ රූප 4කි. සිංහ රූපවලට ඉහළින් තිබූ ධර්මචක්‍රයේ කැඩුණු කොටස් හඳුනාගෙන වක්‍රාකාරව නැවත සකසා සිංහ ශීර්ෂය පසුපස වෙනම ප්‍රදර්ශනය සඳහා තබා ඇත. එම සිංහ ශීර්ෂය නිදහස් ඉන්දියාවේ රාජ්‍ය ලාංඡනය ලෙස භාවිතා කෙරේ. ඉන්දිය ජාතික කොඩියේ මැදට යොදා ඇත්තේ ධර්ම චක්‍රයයි. ලෝසුපතල ධර්මචක්‍ර මුද්‍රාවෙන් යුතු සාරනාත් ප්‍රතිමා වහන්සේද මෙහිදී දැක බලාගත හැක.